ලයිෆ්විදිලි චැනල් එකෙන් ඔන්න අද මං අරගෙනාවේ ලොකු ඔෆ එකක් තියෙන සේල් එකක වීඩියෝ එකක්. මෙතනින් දෙනෙම් රුපියල් 1900ට, චීනෝ ෆෑන්ස් රුපියල් 1250ට, ටීෂර්ට්ස් රුපියල් 750ට ගන්න පුළුවන්. මේ ෂොප් එකේ තව ඩිස්කවුන්ට් දාපු අයිටම්ස් ගොඩක් තියෙනවා. රුපියල් 650ට ෂෝට්ස්, ලේඩිස් ලෙගින්ස්, ටීෂර්ට්ස්, මේ දවස්වල ට්‍රෙන්ඩ් එකට අඳින printed oversize t-shirts රුපියල් 1500ට ගන්න පුළුවන්. ladies tops, blouse වර්ග, double pocket shirts, plain oversize t-shirts, collar t-shirts, top crop වර්ග, ලස්සන ලස්සන ගවුම් වර්ගත් ගොඩක් අඩුවට සේල් දාලා තියෙනවා. ගිහාම පිස්සු හැදෙන මේ shop එක තියෙන්නේ කොට්ටාව මාකුඹරේ. හරියටම මාකුඹර හයිවේ බස් ස්ටෑන්ඩ් එක පහු කරගෙන හෝමගම පැත්තට එනකොට මීටර් 150ක් වගේ දුරින් ග්ලෝ මාක් එක ඉස්සරහා. ෂොප් එක එළියේ ලොකු හට් එකක් ගහලා චීනෝ ෆෑන්ස් රුපියල් 1250ට, ඩෙනිම්ස් රුපියල් 1900ට සේල් දාලා තියෙනවා. මේ තමයි මාකුඹරේ ෆැෂන් ආකේඩ් එක. ඉතින් ෆැෂන් ආකේඩ් එකෙන් මේ සේල් එක පටන් අරන් දැන් ටික දවසක් වෙනවා. එයාලා අපිට කිව්වේ මේ වාසි ගොඩක් තියෙන සේල් එක දෙසැම්බර් මාසෙ පුරාවට තියෙනවා කියලා. එහෙනම් අපි ගිහින් බලමු ඩිස්කවුන්ට් දාලා සේල් දාලා තියෙන ඇඳුම් මොනවද කියලා. ෂොප් එකට එළියෙන් බ්‍රෑන්ඩඩ් චීනෝ ෆෑන්ස් රුපියල් 1250ට සේල් දාලා තියෙනවා. ඕනම සයිස් එකකින් ඕනම පාටකින් ගන්න පුළුවන්. මෙතන ජොගෝ ෆෑන්ස් මේ ගානටම තියෙනවා. ඩෙනිම්ස් දාලා තියෙන රුපියල් 1900ට. ඇත්තරම කියනවා නම් මේ දවසල හැටියට මේ ගානට ඩෙනිම් දෙනවා කියන්නේ මාරම ලාභයි. බ්‍රෑන්ඩඩ් ඩෙනිම්ස් ගොඩක් මෙතන තියෙනවා. රුපියල් 1000ට ඩෙනිම් ෂෝට්ස් ගන්න පුළුවන්. ඔයාලත් ඉක්මනට එන්න, මේ සේල් එක දෙසැම්බර් මාසෙ පුරාවටම තියෙනවා. මෙතන ප්ලේන් ඔවර්සයිස් GSM 240 ටීෂර්ට් සේල් දාලා තියෙනවා. එකක් ගන්නවා නම් රුපියල් 1450යි. තුනක් ගන්නවා නම් එකක් රුපියල් 1150යි. පහක් ගන්නවා නම් එකක් රුපියල් 1000යි. 10ක් ගන්නවා නම් එකක් රුපියල් 950යි. එතරම තව තියෙනවා printed regular fit t-shirts offer එකක්. එකක් ගන්නවා නම් රුපියල් 1150යි. තුනක් ගන්නවා නම් එකක් රුපියල් 1000යි. පහක් ගන්නවා නම් එකක් රුපියල් 980යි. 10ක් ගන්නවා නම් එකක් රුපියල් 925යි. ප්ලේන් රෙගියුලර් ෆිට ටී-ෂර්ට්ස් තියෙනවා එකක් රුපියල් 950යි. තුනක් ගන්නවා නම් එකක් රුපියල් 900යි. පහක් ගන්නවා නම් එකක් රුපියල් 820යි. 10ක් නම් ගන්නේ එකක් රුපියල් 750ක් විතරයි වෙන්නේ. තව වෙනමත් රුපියල් 750ට ටී-ෂර්ට්ස් දාලා තියෙනවා.
රුපියල් 650ට ක්‍රොප් ටොප්, බ්ලවුස් වර්ග, පොඩි ටී-ෂර්ට් වර්ගත් ගන්න පුළුවන්. මේ ලොට් එකේ මාරම ලස්සන ඇඳුම් තියෙනවා. රුපියල් 999ට ෂර්ට්ස් මේ ලොට් එකේම දාලා තියෙනවා. ෂොප් එක ඇතුළට ගියාම ඉස්සරහෙම ඩබල් පොකට් ෂර්ට් ලොට් එකක් සේල් දාලා තියෙනවා. කිසිම ඩැමේජ් එකක් නැති මේ බ්‍රෑන්ඩඩ් ෂර්ට්ස් එකක් රුපියල් 1450යි වෙන්නේ. මේ දවස්වල ට්‍රෙන්ඩින් ටී-ෂර්ට් එකත් මේක. ෂොප් එක ඇතුලේ මේ ටී-ෂර්ට් එක රුපියල් 1250යි. මේ හැම ටී-ෂර්ට් වර්ගයකටම කලර් සීරීස් එකක්ම තියෙනවා. මේ ප්‍රින්ටඩ් ඕවර්සයිස් ටී-ෂර්ට් එක රුපියල් 1500ක් විතරයි වෙන්නේ. එළියේ හැම තැනම රුපියල් 2000ට එහා ගිය මේ වගේ ලස්සන ප්‍රින්ටඩ් ඕවර්සයිස් ටී-ෂර්ට්ස් ෆැෂන් මාකට් එකෙන් රුපියල් 1500ට ගන්න පුළුවන්. මේ ටී-ෂර්ට් සෙට් එකෙන්ම ලස්සන කලර්ස් තියෙනවා. මේවා රුපියල් 1150යි. මේ කලර්ෆුල් ෂර්ට්ස් රුපියල් 1475යි. ඔයාලට ආවහම තේරෙයි අපි හිතන්නේවත් නැති අඩු ගණන් වලට ෂර්ට් ටී-ෂර්ට්ස් තියෙනවා කියලා. ලේඩිස් ක්‍රොප් ටොප් අයිටම්ස් තියෙනවා මාරම ලස්සන කලෙක්ෂන් එකක්. එකක් රුපියල් 1250යි. මේ ටොප් එක නම් රුපියල් 950ක් විතරයි වෙන්නේ. මේකෙත් කලර්ස් දෙකයි තිබුණේ. ටොප්ස් තියෙනවා රුපියල් 950ට, ලෙගින් තියෙනවා රුපියල් 850ට, ඒකෙම ෂෝට් එක තියෙනවා රුපියල් 700ට. ෂොප් එකේ ඇතුලේ තවත් වෙනම කොටසක් තියෙනවා ඇඳුම් සේල් දාලා තියෙන. මේ තියෙන්නේ ඒ කොටස. මෙතන පොඩි බබාලට කලිසම් ටී-ෂර්ට් රුපියල් 100 ඉඳලා තියෙනවා.
ඊට පස්සේ මං ගියේ ෂොප් එකේ උඩ තට්ටුවට. මෙතනින් ටී-ෂර්ට් ෂෝට්ස් වලින් පිරීලා තියෙනවා. පහළ සේල් එක දාලා තියෙන ටී-ෂර්ට්ස් වලට අමතරව මෙතනත් අඩු ගානට මාරම ලස්සන ටී-ෂර්ට්ස් තියෙනවා. printed t-shirts රුපියල් 1350යි. plain t-shirts තවත් සෙට් එකක් තියෙනවා 1250යි. අධික t-shirts රුපියල් 1350ට ගන්න පුළුවන්. තව offer එකක් තියෙනවා t-shirt පහම රුපියල් 3900ට. මේකෙත් colors තියෙනවා. color t-shirts මෙන්න මේක රුපියල් 1390ට. අධික check shirts රුපියල් 1600ට ගන්න පුළුවන්. මෙන්න මේ printed t-shirt එක රුපියල් 1150යි. මේ t-shirts රුපියල් 1350ක් විතරයි වෙන්නේ. ඉතින් ඔයාලටම පේනවනේ මෙතන කොච්චර t-shirts වර්ග තියෙනවද කියලා. රුපියල් 750යි දෙලා plain සහ printed t-shirts ගන්න පුළුවන්. තාමත් පරක්කු නැහැ. මේ තියෙන්නේ සේල් දාන ගෙනාවු ඇඳුම් ලොට් එක. ඉතින් අද මේන්න මාකුඹරේ ෆැෂන් ආකේඩ් එකට. චීනෝ ෆෑන්ස් හරිම ලාභෙට ගන්න පුළුවන්. එකක් වෙන්නේ රුපියල් 1250ක් විතරයි. ඔයාලා ව්‍යාපාරයක් විදිහට ටී-ෂර්ට්ස් ගන්න ඉන්නවා නම්, ඔන්ලයින් හරහා ටී-ෂර්ට්ස් විකුණන්න හදනවා නම්, ඔයාලට පුළුවන් හෝල්සේල් මෙයාලගෙන් උනත් ගන්න. මේ තමයි හෝල්සේල් දෙන්න එයාලම මහන එයාලම print කරන t-shirts. අපිට store එකට එන්න ලැබුණා ඔයාලට පෙන්වන්න ඕන නිසා. හෝල්සේල් ගන්නව නම් මේ number එකට call එකක් දෙන්න. රුපියල් 650 ඉඳලා t-shirts ගන්න පුළුවන්. මේ වගේ තවත් sale එකක් shop එකක් අරන් එනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.